හැමෝටම ආයිබන් අද අපේ Arduino 23 වෙනි වීඩියෝ එක. ඉතින් අද මම කතා කරන්නේ sound sensor module එක ගැන. ඉතින් මේකම තමයි mic module එක විදිහටත් ඔයාලට හඳුන්වලා තියෙන්නේ. ඉතින් මේ දෙකෙන්ම කියන්නේ එකම module එක. ඉතින් මම මේක ගැන අද සම්පූර්ණ වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවිල්ලා දිනවා. ඉතින් තාමත් මම subscribe කරන්න ඉතින් යාළුවෝ ඉන්නවනේ දැම්ම රතු පාට බටන් එක උඩ subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි කොහොමද sound sensor module එකත් එක්ක වැඩ කරන්නේ කියලා බලන්න. මේ තියෙන මම අද භාවිතා කරන sound sensor module එක මේක mic module එකක්. ඔයාලට පේනවද බැලුමට මෙතනින් mic එකක් තියෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ අපිට යම්කිසි sound එකක් අපිට මේකෙන් value එකක් විදිහට මෙතනින් අපිට ගන්න පුළුවන් මේ sound sensor එක හරහා. ඉතින් මේකේ pins බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා VCC pin එක, මෙතන තියෙනවා ground එක, මෙතන තියෙනවා output pin එක. ඉතින් මෙන්න මේ mic එකට එන ශබ්දේ මෙතනින් control වල මේ IC chip හරහා control වල මෙතනින් අපිට value එකක් විදිහට මේ output pin එකෙන් එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන LED එකක් තියෙනවා. ඉතින් මේ LED එකකින් කියන්නේ අපි මේකට power දුන්නාන් පස්සේ මේ module එකට power ආවයි කියලා පෙන්වන්න මේ LED එක තියෙනවා. මෙතන පොඩි LED එකක් තියෙන්නේ මේකෙන් values අපිට මේ output pin එකෙන් එළියට දෙනකොට මෙන්න මේ LED එක indicate කරනවා. ඉතින් මෙතන තියෙන preset එකෙන් වෙන්නේ අපිට මෙන්න මේ mic එකට noise පාලනය කරලා අපිට හරියටම මේකේ readings අරගෙන value අපිට මෙතනින් පිට කරන්න ඒක වෙනස් කරගන්න තමයි මෙන්න මේ preset එක වගේ තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේකට අදාළ කෝඩ් එක ලියලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඊට කලින් මම jumpers වල මේක සම්බන්ධ කරගන්නවා Arduino board එකට. ඉතින් මම ඉස්සෙල්ලම අපේ VCC in එක සම්බන්ධ කරගන්නම් මම මේ රතු පාට වයර් එකෙන් මේ විදිහට. ඊට පස්සේ ground එක විදිහට මෙන්න මේ තැඹිලි පාට වයර් එක මේ විදිහට යොදා ගන්න. output එක විදිහට මෙන්න මේ කහ පාට වයර් එක මම යොදා ගන්නවා. ඉතින් මේ ටික අපි සම්බන්ධ කරගන්නවා Arduino board එකට. ඉතින් මාගාව තියෙන Uno board එක මම මේක සම්බන්ධ කරගන්නම් මෙහෙම. මම රතු පාට වයර් එක සම්බන්ධ කරේ VCC in එක මම 5 volt එක දෙන්නම් ඉන්නේ විදියට. ඊට පස්සේ තැඹිලි පාට වයර් එක මම මෙතන ground එකට මෙහෙම සම්බන්ධ කරන්නම්. ඊට පස්සේ මම මෙතන පස්වෙනි pin එකට සම්බන්ධ කරන්න මෙන්න මේ විදියට අපේ මෙන්න මේකේ output pin එක. ඉතින් pins ටික ඔන්න ඔය විදිහට තමයි අපිට සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේකෙන් දැන් අපිට readings එකක් ගන්න. ඉතින් මම ඒක indicate කරලා පෙන්නන්න ඕනේද මේකෙන් එන readings මේ light එකට වඩා අපිට හොඳට indicate කරලා පෙන්නන්න ඕනින්ද මම මෙන්න මේ විදිහට LED එකක් පාවිච්චි කරන්න. මම මේ LED එක පාවිච්චි කරලා පෙන්නන්නම් කොහොමද මේකෙන් අපිට මේ mic module එකෙන් කොහොමද අපිට values ඇවිල්ලා මේ LED එක blink කරන්න කියලා. ඉතින් මම මේක මෙහෙම සම්බන්ධ කරගන්න ඔයාලට අවශ්‍ය නම් breadboard එක සම්බන්ධ කරගන්න පුළුවන්. මම ලේසියෙන්ද මෙහෙම සම්බන්ධ කරන්න ධනරින අංක බලලා අනිවාර්යෙන් අපි මේක සම්බන්ධ කරන්න ඕන. මම 13 වෙනි pin එකට මගේ LED එක මේ විදිහට ධනරින බලලා සම්බන්ධ කරන්න. ඊට පස්සේ ඔයාලට පේන්නේ මේකට sound එකක් දුන්නාන් පස්සේ මේ LED එක වැඩ ගන්න හැටි. ඉතින් අපි දැන් බලමු මේකට අදාළ program එක ලියලා කොහොමද මේක වැඩ කරන්න කියලා. ඉතින් තව දෙයක් මතක් කරන්න ඔයාලට පුළුවන් මේකේ pins එක දැන් මම සම්බන්ධ කරේ මෙතනින් අපි digital pin එකකට. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ output pin එක මෙතන තියෙනවා ඔයාලට analog pin 6ක් තියෙනවා. ඉතින් මේ 6න් එකකට සම්බන්ධ කරලත් අපේ program එක ලියන්න පුළුවන්. මම ඒක ලියන වෙලාවට ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි program එක වෙනස් කරන්න කියලා. ඉතින් digital pin out එකක් වගේම analog out එකක් විදිහට අපිට මේකේ readings input කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් ඔයාලා මතක තියාගන්න. හරි. ඉතින් අපි දැන් බලමු මේකට අදාළ program එක ලියලා කොහොමද අපේ මෙන්න මේ mic module එකෙන් එන readings වලින් මේ LED එක වැඩ කරන්න කියලා. හරි වෙනද වගේම මම program එක ඉස්සෙල්ලා ලියාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් setup function එකයි loop function එකයි තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම setup එකේ මම initialize කරගෙන තියෙන අපේ pin mode එක. ඒ තමයි pin mode එකේ මම පස්වෙනි pin එකට ඔයාලට මතක ඇති මගේ sound sensor එකේ output එක මම in කරා. ඉතින් output එකෙන් එන value අපිට Arduino board එකේ input එකක් විදිහට තමයි අපි ඇතුළත් කරන්න ඕන. ඉතින් ඒ හින්දා මම මෙතන පස්වෙනි pin එකේ input එකක් විදිහට ගත්තා. ඊට පස්සේ අපිට මේ sound sensor එකෙන් එන value වල අපිට readings indicate කරගන්න ඕනේ bulb එකෙන්. ඉතින් LED එකේ pin එක මම 13 වෙනි pin එක විදිහට ගත්තේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ pin mode එක initialize කරගත්තේ. ඉතින් ඔයාලට serial monitor එකත් එක්ක සම්බන්ධ වෙලා මේකේ values බලනවා නම් serial monitor එකත් මෙතන සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම මගේ ඉස්සෙල්ලා tutorial වල ඔයාලට කියා දීලා ඇති serial monitor එකත් එක්ක අපි කොහොමද වැඩ කරන්න කියලා. හරි. ඊට පස්සේ අපි එනවා මෙතන loop function එකට. ඉතින් loop එකේ ඉස්සෙල්ලාම variable එකක් create කරගන්නවා. මෙන්න මේ digital read. ඒ කියන්නේ මගේ මෙන්න මේ පස්වෙනි මම මෙතන input එකක් විදිහට දුන්නේ. ඒ input value එක මම ගන්නවා මෙන්න මෙතන in කියලා sound sensor කියලා variable name එකක් දාගෙන මම හදාගත්ත මෙන්න මේ variable එකට. ඉතින් ඒක අරගෙන මම check කරගන්නවා if කියලා
කන්ඩිෂන් එක දාලා මෙන්න මේ සවුන්ඩ් සෙන්සරෙන් ආපු වැලියු එක එකට සමාන නම් අපේ මෙන්න මේ 13 වෙනි පින් එක හයි කරන්න කියලා. ඒ කියන්නේ මෙන්න මේ සවුන්ඩ් සෙන්සර් එකේ අපි මෙතනින් දැන් රීඩින් එකක් එනවනේ. මේ රීඩින් එක අපි මෙන්න මේ වේරියබල් එකට අරගෙන මේ වේරියබල් එක තමයි චෙක් කරන්නේ මෙතනින්. මේ එන වේරියබල් එකේ වැලියු එක එකට සමාන නම් මෙන්න මේ අපේ 13 වෙනි පින් එකේ තියෙන LED එක වෙන්න පුළුවන්. අපිට වෙන මොකක් හරි වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඒක හයි වෙන්න කියලා. ඒ කියන්නේ අපි පින් එකෙන් එළියට data පින් එකෙන් එළියට අපිට පවර් එකක් එනවා කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් එහෙම නොවුනොත් මෙන්න මෙතන තියෙනවා ඩිජිටල් රයිට් අපේ 13 වෙනි පින් එක ලෝ කියලා. ඒ කියන්නේ මෙන්න මේ ඩිජිටල් රීඩ් එකකින් ආපු වැලියු එක එකට සමාන නොවුනොත් ඒ පින් එක ලෝ වෙන්නේ කියලා තමයි. ඒ කියන්නේ අපි දැන් සම්බන්ධ කරේ LED එකක්. ඒ LED එක පත් වෙන්න එපා කියලා තමයි මෙතන මේ කෝඩ් කරලා තියෙන්නේ. ඉතින් පොඩි කෝඩින් එකක් තමයි තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මේක වෙරිෆයි කරන් බලමු. හරි කෝඩ් එකේ මොකද ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. ඉස්සෙල්ලාම ඔයාලා ටූල් වලට ගිහිල්ලා ඔයාලගේ අනිවාර්යයෙන්ම Arduino board එක සිලෙක්ට් කරගන්න ඕන. ඊට පස්සේ අපි අදාළ මේ කොම්පෝට් එක සිලෙක්ට් කරලා කියලා බලන්න ඕන Arduino board එකට අදාළ. ඉතින් මේව සිලෙක්ට් කරලා නම් අපිට පුළුවන් මෙතනින් මෙහෙම අප්ලෝඩ් කරන්න. හරි කෝඩ් එක අප්ලෝඩ් වුණා. අපි දැන් බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ තියෙන කෝඩ් එක අප්ලෝඩ් වෙච්ච ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මම මෙතන ඔයාලට පේනවා මේ සවුන්ඩ් සෙන්සර් එකට මෙහෙම තට්ටුවක් දාන්න. ඔයාලට පේනවා ඉතින් අපේ LED එක බ්ලින්ක් වෙනවා. මම මෙහෙම තට්ටුවක් දාන්න. අපිට පුළුවන් මෙතනින් වෙනස් කරගන්න. මම වෙනස් කරලා පෙන්නන්න. දැන් ඔයාලට පේනවා ඇති තවත් මේක සංවේදී විදියට මෙහෙම වැඩ කරනවා. අපි දැන් බලමු මේකට පොඩි ටෝන් එකක් වගේ දාලා කොහොමද මේ ටෝන් එකෙන් එන ශබ්දෙත් එක්ක මෙයා කමියුනිකේෂන් එක කරගෙන ඊට පස්සේ මෙතනින් අපේ LED එක පත්තු කරන්න කියලා. ඉතින් මම මේ විදිහට ටෝන් එකක් දාන්න. ඔයාලා දැක්කා කොහොමද අපේ මෙන්න මේ ටෝන් එකට මේ LED එක වැඩ කරේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ සවුන්ඩ් සෙන්සර් එකේ වැඩ කරන්නේ. ඉතින් මම ඔයාලට කිව්වා මේකේ අපිට ඇනලොග් රීඩ් එකක් ගන්න පුළුවන් කියලා. මෙන්න මේ අවුට්පුට් පින් එක අපි දැන් ඉන් කරේ මෙතන පස්වෙනි පින් එකට මේක ඇනලොග් එකට සම්බන්ධ කරලා ගන්න පුළුවන් කියලා. මම ඒකත් මේක සම්බන්ධ කරන්නම්. මේ රීඩින් එක අපේ ඇනලොග් පින් එකේ පළවෙනි පින් එකට මම සම්බන්ධ කරන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතනට ඇනලොග් පින් එකක් දාලා ඉවරලා මේකේ රීඩින්ග්ස් ගන්න. ඉතින් ඒක මම මෙතන ඔයාලට කියා දෙන්න. මෙතන ඔයාලා ඇනලොග් පින් එක දාගන්න. ඔයාලට පුළුවන් A0 ඉඳන් A5 වෙනකන් තියෙනවා. ඉතින් ඇනලොග් පින් එක මේ විදිහට දාලා මෙතන ඉන්පුට් එකක් විදිහට දුන්නොත් අනිවාර්යෙන් මෙන්න මෙතන ඩිජිටල් රීඩ් කියන එක අපි වෙනස් කරන්න ඕන. මොකද අපි මෙතන දුන්නේ ඇනලොග් ඉන්පුට් එකක්. ඒතකොට අපි මෙතන ෆන්ක්ෂන් එක වෙන්නත් ඕන ඇනලොග් රීඩ් කියලා මෙතන අපේ ප්‍රෝග්‍රෑම් එකේ ලියන්න ඕන අනිවාර්යෙන්ම මෙන්න මේ පින් එකෙන් කියලා අපි මේ රීඩින් ගන්න. ඉතින් මේ විදිහට අරගෙන මෙතන if කියලා ෆන්ක්ෂන් එක දාලා ඒ වගේම මේ විදිහටම වේරියබල් එකක් ක්‍රියේට් කරගෙන අපි මේ සවුන්ඩ් සෙන්සර් එකෙන් එන රීඩින්ග්ස් ගන්න ඕන. ඉතින් ඒව ගැන මම ඉස්සෙල්ලා කලින් ලෙසන් වලදී ඔයාලට කියා දුන්නා කොහොමද අපි ඇනලොග් රීඩ් එකක් අරගෙන කොහොමද සෙන්සර් එකෙන් එන රීඩින් එක අරගෙන මෙන්න මේ වගේ LED බ්ලින්ක් කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලා ලෙසන් Arduino මුලේ ඉඳන් බලාගෙන ඉන්න. ඒතකොට ඔයාලට තේරෙයි කොහොමද අපි ඇනලොග් රීඩ් එකක් ගන්න කියලා. ඉතින් මේ වගේම තමයි පොඩි ෆන්ක්ෂන් එකක් තියෙන ලියන්න. ඉතින් ඔයාලත් කරලා බලන්න. ගොඩක් ලේසි ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක.
හරි ඔයාලා දැක්කා අපි කොහොමද සවුන්ඩ් සෙන්සර් එකත් එක්ක වැඩ කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ සවුන්ඩ් සෙන්සර් එක යොදාගෙන view meter වගේම ඒ වගේම clap එකක් ගාවම ගෙදර light එක on වෙන, ආයි clap එකක් ගාවම ගෙදර light එක off වෙන මේ වගේ දේවල් නිර්මාණය කිරීමේ හැකියාව දැන් ඔයාලට තියෙනවා. ඉතින් එහෙම නිර්මාණය කරොත් අනිවාර්යෙන් Facebook එකේ මාවත් tag කරලා දාන්න. ඒ වගේම පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න මේ වගේ දේවල් නිර්මාණය කරයි කියලා. ඉතින් මම මේ වගේ ඉස්සරහට අලුත් project අරගෙන එන්නම් Arduino project list එකෙන්. ඉතින් ඒ වගේම මතක් කරනවා Arduino tutorial list එක වගේම Arduino project list එකක් තියෙනවා. ඒ වගේම electronic project list එකක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ ඔයාලට අරගෙන එනවා වගේම ඔයාලත් ඔයාලගේ යාළුවෙත් එක්ක මෙන්න මේ වීඩියෝ වලින් දැනුම බෙදා ගන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලගේ අලුත් දෙයක් තියෙනවනම් මටත් කමෙන්ට් කරලා මේ වගේ දෙයක් තියෙනවා කියලා කියන්න. මොකද ගොඩක් වැදගත් අපි දෙකොල්ලොන්ටම. ඉතින් තාමත් මාව subscribe කරපු නැති යාළුවෝ ඉන්නවනම් රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි තවත් අලුත් Arduino lesson එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.